iPhone किलो शक को ड्यूटी में आया ब्रांड एपिसोड देकर इधर मंगा था इन्हें सिगा चोको हाउस से कर इधर सिगा चोको हाउस कर इन्हें आधे गोड़ा के एक्सपीरियंस टिका गाना था बालापुर तो इन्हें इधर वेडी कथा कोड ने आप यात्रा की बालों सिगा चोको हाउस से इधर मंगा था इन्हें बातूत पार मातर बातूत पार दिन सिगा चोको हाउस से की उतना दिन ने मातर बातूत पार दिन सिगा चोको हाउस के समय आधे मम्मी इन्हें इधर वेडी कथा अंदर एक कोड ने खाली क्यों आगे मार की गिम बालों सिगा चोको हाउस से මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. Let's go. I'll never forget this day. ඉතින් අපි දැන් ඉන්නේ සිගා චොකෝ හවුස් එක ඇතුලේ. ඉතින් ඔයගොල්ලෝ මෙතෙන් තාම පේනවා තනිකර චොක්ලට් සාගරයක් මෙතන තියෙනවා. ඉතින් පොඩි පොඩි වර්ගයේ චොක්ලට්ස් තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් ලොකු චොක්ලට්ස් මේ මෙතන තියෙනවා. ඉතින් අපිට ටොබ්ලරෝන් වගේ ගොඩක් ඒවා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන රාමෙන්ස් එහෙමත් තියෙනවා. දැන් මෙතන ගොඩක් චොක්ලට් ඉවරලානේ. ගොඩක් චොක්ලට් ඉවරලා තමයි දැන්ට තියෙන්නේ. ඉතින් දැන් දිගටම චොක්ලට් එනෝනේ. ගොඩක් අඩ දිගටම චොක්ලට් එනවා. චොක්ලට් නැති වෙන්නේ නැහැ. නැති මොනොත් කලාවතුරකින් තමයි එතන මෙතන චොක්ලට් තියෙනවා. ඉතින් පොඩි කට්ටියන්ට එහෙම ඇති වෙන්න චොක්ලට් ගන්න පුළුවන්. මේ ලොකු ලොකු ගණන් නැහැ. පොඩි පොඩි ගණන් වල තමයි මෙතන තියෙන්නේ. ලොකු ලොකු ගණන් වල ඇත්තෙම නැහැ. ඉතින් මෙතන ටොබ්ලරෝන් එහෙම තියෙනවා. ඩේරි මිල්ක් තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. ඉතින් වෙන රටවල් වලින් එහෙම ගන්න චොක්ලට්. ඉතින් ඕල්ඩ් මාතරින කට්ටියට ළඟට වෙල ගන්න පුළුවන් තමයි මේ සිගා චොකෝ හවුස් කියන්නේ. ඉතින් ඇත්තටම ඒක සුපිරි. ඉතින් අද අපි try කරන්න යන්න හදන්නේ බබල් ටී එකේ වොෆල් මොකද්ද? බබල් වොෆල් ඒක තමයි try කරන්න යන්නේ. ඉතින් වැඩි කතාන්දර ඕනේ අපි මේ දෙක try කරලා බලමු. Let's go. ඉතින් අපි දැන් අපේ චොක්ලට් වොෆල් එකයි ඒ වගේම තමයි අපි අපේ බබල් එකයි තෝරගන්න තමයි වෙල්ල ඉන්නේ බබල් ටී එකයි. ඉතින් මොන වගේ බබල් ටිකක් තෝරගන්න කියලා අපි අද බලමු. ඉතින් අද අපි තෝරගන්න හදන්නේ චොක්ලට් බබල් ටී එකක්. ඉතින් වෙනසකටත් එක්ක පොඩ්ඩක් චොක්ලට් ටිකක් මෙතෙන් ඩාම චොක්ලට්ම තමයි තනි කරන්නේ. ඉතින් මෙතන ගහගෙන ඔයාලට පේනවා life is short eat chocolates කියලා. ඉතින් චොක්ලට්ම තමයි. ඉතින් චොකෝ හවුස් කියන්නේ තනිකරම චොක්ලට්ම තමයි. ඒ නිසා අපි වෙනසකටත් එක්ක අද බබල් ටී එක චොක්ලට් බබල් ටිකක් තමයි තෝරගන්න යන්නේ. ඒ වගේම තමයි බබල් වොෆල් එකෙන් අද අපි තෝරගන්න හදන්නේ ඒකත් චොක්ලට්ම බබල් වොෆල් එකක් තමයි අද අපි තෝරගන්න හදන්නේ. ඒකත් අපි චොක්ලට් බබල් වොෆල් එකක් තමයි අපි තෝරගන්න හදන්නේ. ඉතින් අපිට මේ දෙක දෙන්න විනාඩි කීයක් විතර යවන්නේ? විනාඩි 10ක්. ඉතින් විනාඩි 10කින් අපිට අග් ගාලා ගන්න පුළුවන්. මොකද මෙතෙන් තාම ගොඩක් කටි ඉවසිල්ලෙන් තමයි ඉන්නේ මේක ගන්නක. ඉතින් අපි විනාඩි 10ක් ගන්නකම් මේකට පොඩි රවුමක් දාලා බලමු තාම මොනවද අපිට මේකේ බලන්න තියෙන්නේ කියලා. Now I feel I'm done and I'm cursed by every day till my time is gone. I've never felt this way before and now I know this all for sure. I won't forget your last betray. I'll never forget this day. ඉතින් මේ තියෙන අපේ බබල් වොෆල් එක ඇත්තටම දැක්කම නිකන් පට්ට කලර්ෆුල්. ඔයගොල්ලෝ දැක්කම පේනවා ආයේ සුපිරි. ඇත්තටම ආයේ කියන අවශ්‍ය නැහැ. ඉතින් අපි try කරලා බලමු අපිට මේක චොක්ලට් සිරප් එහෙම දාගෙන අරගෙන තමයි අපිට මේකට ටොපින්ස් වර්ග දෙකක් දාගන්න පුළුවන්. ඒක ටොපින්ස් වර්ග දෙකක් එනවා. ඒ වගේම අපිට තව එක්ස්ට්‍රා දාගන්න ඕන නම් ටොපින්ස් අපි 100ක් වගේ පොඩි මුදලක් දීලා අපිට ඇති වෙනකන් ඉගෙන කස්ටමයිස් කරන් ටොපින්ස් දාගෙන කන්න පුළුවන්. අතරම සුපිරි. අපි try කරලා බලමු. nice. ඔයගොල්ලෝ පේනවා ආයි බේරෙන්නම තියෙනවා. nice. ඉතින් මාත් අතර කලින් මේ වගේ try කරලා නැහැ මේ වගේ බබල් වොෆල් එකක්. ඉතින් මාතරට අලුත් වෙනසක් තනි කරමු. ඉතින් ඔයගොල්ලෝ වෙනවා
වෙජ් මාෂ්මෙලෝස් එහෙම තියෙනවා බ්‍රැඩ් වෙලා ඉතින් මේ චොක්ලට් බබල් වෆල් එක try කරන්න ඉතින් ඔයගොල්ලෝ එන්න තියෙන්නේ මාතර බතුත පාරේ තියෙන සිගා චොකෝ හවුස් එකට. ඔයාලා හිතේ හැටියට කස්ටමයිස් කරන් ඔයගොල්ලෝ මේ වගේ චොක්ලට් වෆල්ස් try කරන්න පුළුවන්. ඉතින් මේ වගේ එක්ස්පීරියන්ස් එක මාතරේ ඉඳන් ගන්න නැහැ කියන්නේ වැඩක් නැහැ මාතරටම ඇවිල්ලා තියෙද්දි itu marah saya. මේක රසය හරි දැනගත්තම මට කියන්නේ නැහැ කොහොමද බබල් ටී එකේ රස කියන්නේ. කොහොම එක වගේ තියෙන්නේ. ඉතින් මේ චොක්ලට් බබල් වොෆල් එකක් වෙන්නේ රුපියල් 950යි. 950 වෙන්නේ. ඉතින් ටොපින්ස් දෙකක් හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලෝ එක්ස්ට්‍රා ටොපින්ස් ඇඩ් කරගන්න ඕන රුපියල් 100ක් වගේ පොඩි මුදලක් දීලා තමයි අපිට කැමති විදිහට කස්ටමයිස් කරලා ටොපින්ස් ගන්න පුළුවන්. මේ දින අපේ ඔෆල් එක මේක සුපර් අයිනිය. The soft එකට දෙනවා. Pero terlalu nice ya. Denek not memangnya saya akan nggak ulah terus nih ya. Malasat ini terus sugeri udah kena පුළුවන් මම දැන් ආසාවෙන් ඉන්නේ අපේ බබල් ටී එක try ගන්න. ඒකත් මොන වගේ රසයක් අපිට දෙවි තියලා අපි බලමු. අපේ බබල් ටී එකත් මොන වගේද කියලා. ඉතින් මේ දින අපේ චොක්ලට් බබල් ටී එක. ඉතින් අපි බබල් ටී එකක් try කරලා බලමු. හොඳ බරකට තියෙනවා. හොඳ බරකින් තියෙනවා. ඉතින් අපි කලින් අපේ බබල් වොෆල් එක try කරා. දැන් බබල් ටී එක තමයි try කරන්නේ. Mereka dia kopi, orang mau explore.
මේ අපේ සිගා බබල් ටී එක. සුපර්. චොක්ලට් රසයක් තියෙනවා. චොක්ලට් එක නියමයි. nice. බබල් ටී කී 800 නේ. ඉතින් රුපියල් 800ක් වගේ තමයි මේ බබල් ටී එක වෙන්නේ. 100 කරනම් අතරම සුපිරි ආයි බඩ වෙරන නියමෙට. ඉතින් ක්ලාස් වෙන ළමයින්ට මේ කට්ටියට ඇවිල්ලා කෝල් එකට ගහලා ඉතින් බබල් ටී එකක් බොන ගමන් ඉතින් මෙතන චොක්ලට්ස් වර්ග තියෙන ඒ වගේ දේවල් සිලෙක්ට් කරගෙන යන්න පුළුවන් තරක් තමයි මේ සිගා චොකෝ හවුස් නේ චොකෝ හවුස් කියන්නේ. අතරම සුපිරි. ini sampai bubbles ini no मुझे मारा है इकमंट रिव्यू है ఇది ఇక్మంట్ කරනවා නේද අතරම සුපිරි ඉතින් මේ බබල් ටී එක රුපියල් 800ක් වගේ දා වෙන්නේ අතරම 800කට නියමයි. ඉතින් ඔයගොල්ලෝ කලින් දැක්ක අපේ වොෆල් එකත් බබල් වොෆල් එකත් ඒකත් මම ෆස්ට් ටයිම් තමයි try කරේ. අතරම සුපිරි ඉතින් මාතර එක්ස්පීරියන්ස් ටිකක් අරන් යන තියෙන මේ සිගා චොකෝ හවුස් එක. ඉතින් ඔයගොල්ලෝ මේ සිගා චොකෝ හවුස් එකට එන්න ඕන මාතර බතුත පාරට. බතුත පාරේ කොනේම තමයි මේ රෙස්ටොරන්ට් එක තියෙන්නේ සිගා චොකෝ හවුස් එක. ඉතින් මම පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ ලොකේෂන් හැමදේම දාලා තියන්නම් අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එක චෙක් කරන්න. ඉතින් ඊළඟට එන්නේ අපේ ජෙෆ්නා vlog series එක අනිවාර්යෙන් ඒකත් එක්ක සෙට් වෙලා ඉන්න ජෙෆ්නාගේ අලුත් වීඩියෝස් ටික මම ගොඩාක් හදලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝස් ටිකත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න. ඉතින් අපේ YouTube channel subscribe කරලා බලලා දෙන්න bell icon එක click කරන්න. ඉතින් සිගා එකේ මම හැම detail එකම දාලා තියන්නම් හැම prices ටික මොකක් ටික දාලා තියන්නම්. ඉතින් මම location එකක් දාලා තියන්නම්. ඉතින් අපි set වෙමු next video එකේ.